Hello everyone, e-commerce YouTube channel එකේ ඔයගොල්ලෝ නැවත සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ළමයි මම 2012 ඉඳලා 2014 දක්වා ආයෝජන තීරණ A level papers මම සරලව කරලා ඇති. අනිවාර්යෙන් බලමු නැත්නම් මේක කියනවා බලන්න. ඒ වගේම තමයි ළමයි මම අද ඔයාලට ගෙනාව 2015 ආයෝජන තීරණ. හරිද? හරි ළමයි අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් ළමයි channel එක වටිනවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම යාළුවන්ට බලන්න වීඩියෝ share කරන්න. හරි ළමයි අද අපි 2015 ආයෝජන තීරණ ගාන සරලව හදමු. හරි හැම ළමයි මාත් එක්ක පේපරේ බලාගන්න. අපි ඉස්සෙල්ලාම ගාන කියවලා ගාන අවබෝධ කරගෙන තමයි ළමයි අපි ගාන හදන්න ඕන. හරිද? හරි. අපිට ගාන 2015 දීලා තින්නේ 7 වෙනි ප්‍රශ්නේ ආයන්නට ළමයි. ගාන මෙහෙම කියනවා ළමයි. සමාගමක් මුද්‍රණාලයක් ආරම්භ කිරීමට සැලසුම් කරමින් සිටී. මේ සඳහා අවශ්‍ය කරන මුද්‍රණ යන්ත්‍රය මිලදී ගැනීමට අදාළ මුදල් ප්‍රවාහ පහත දැක්කේ කියලා කියනවා. ළමයි අපේ මොකද්ද මෙයාලා ආරම්භ කරන්නේ මුද්‍රණාලය මේ ව්‍යාපාරයක්. හරිද? බලන්න මෙයාලා දීලා තියෙන මේ අදාළ මුද්‍රණ යන්ත්‍ර මිලදී ගැනීමට අදාළ මුදල් ප්‍රවාහ පහත දැක්කේ කියලා කියනවා. බලන්න ළමයි මොනවද දීලා තියෙන්නේ කියලා. අපිට ගැනුම් මිල දීලා තියෙනවා. වැඩවීම සකස් කිරීමේ වියදම් දීලා තියෙනවා. සවි කිරීමේ ගාස්තු දීලා තියෙනවා. හරිද? ඊට පස්සේ කියනවා ළමයි යන්ත්‍රයේ අපේක්ෂිත සුන්බුන්නගේ ඵලදායී ජීව කාලයේ පිළිවෙලින් 500ක් සහ වසර 4ක් වේ කියලා කියනවා. ළමයි මම මේ ගණන් කියන්නේ දහස් වලින් අපිට ගාන හදන්න ලේසි නිසා. හරිද? හරි. ඊට පස්සේ කියනවා ළමයි ව්‍යාපෘති ආරම්භයේදී රුපියල් 500ක් කාර්ක ප්‍රාග්ධනයක් අවශ්‍ය වන අතර එහි ව්‍යාපෘති අවසානයේදී නැවත අය කරගත හැකි කියලා කියනවා. හරිද? ඊට පස්සේ ළමයි අපිට මෙයාලා මුද්‍රණාලයේ අපේක්ෂිත ආදායම් සහ මෙහි වියදම් ටික දීලා තියෙනවා. වසර 4ේම ආදායම් සහ මෙහි වියදම් ටික දීලා තියෙනවා. ඒ වගේම තමයි ළමයි අපිට මෙහි වියදම් දීලා තියෙන්නේ ෂෙයා ඇතුළුව. හරිද? ෂෙයාත් එක තමයි අපිට මෙහි වියදම් වටිනාකම දීලා තියෙන්නේ. හරිද? අපි එතකොට ඒ ෂෙයා ටික හොයලා ෂෙයා ටික අඩු කරලා තමයි නිවැරදි මෙහි වියදම් වටිනාකම මුදල් ගලා යාම යටතේ දාන්නේ. හරිද? ඊට පස්සේ තමයි මෙයාලා ව්‍යාපෘතියේ 110ක අපේක්ෂිත ප්‍රතිලාභ අනුපාතයක් මත වට්ටම් සාධකයක දීලා තියෙනවා. ඒ කියන්නේ වසර 4 අපිට වට්ටම් සාධකයක දීලා තියෙනවා. හරිද? බලමු මෙයාලා මොනවද දැන් ඉල්ලන්නේ කියලා. ව්‍යාපෘතිය සම්බන්ධයෙන් පහත දේ තමයි ඉල්ලන්නේ. මොනවද බලමු. අන්තර්ගත අයිතම වෙන වෙනම දක්වමින් ආරම්භක මුදල් ගලා යාම ටික අපිට හොයන්න කියලා කියනවා. ඊට පස්සේ කියනවා ළමයි වසර 1 සිට 4 දක්වා වාර්ෂික මුදල් ගලා යාම සහ මුදල් ගලා යාම ටික හොයන්න කියනවා. ඊට පස්සේ शुद्ध वर्तमान आगे होने के ළමයි ඊට පස්සේ කියන අපිට ව්‍යාපෘති शुद्ध वर्तमान ආගයේ පදනම්ව එහි යෝග්‍යතාව පිළිබඳ නිර්දේශයක් කරන්න කියලා කියනවා. ඒ කියන්නේ शुद्ध वर्तमान ආගයේ ධන ආගයක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම ව්‍යාපෘතිය මොකද්ද? යෝග්‍යයි. එහෙම නැතුව ළමයි शुद्ध वर्तमान ආගයේ ඍණ ආගයක් ගත්තොත් ඒක ව්‍යාපෘතියට යෝග්‍ය නැහැ කියලා තමයි අපිට ලියන්න තියෙන්නේ. හරිද? හරි. අපි ඉස්සෙල්ලාම ඉන්නවා මෙයාලා ළමයි මුදල් ගලා යාම ටික. ආරම්භක මුදල් ගලා යාම ටික තමයි ඉල්ලන්නේ. හරිද ළමයි? බලන්න ළමයි අපිට ඉස්සෙල්ලාම යන්ත්‍රේ ගැන විස්තර ටික දීලා දෙනවා. ළමයි ගැනුම් මිල අපිට දීලා දෙනවා. කියන්නේ මුද්‍රණාලයක් කියන්නේ මුද්‍රණ යන්ත්‍රයක් ගත්තාම ගැනුම් මිල කියන්නේ අපිට ඒක වියදමානේ කියන්නේ මුදල් ගලා යාමක්. හරිද? මම පළවෙනි ප්‍රශ්නට අදාළ පිළිතුර මම ඉතින් හදලා පෙන්නන්න. ඉස්සෙල්ලාම අපි දානවා ගැනුම් මිල. මුද්‍රණාල යන්ත්‍රයේ ගැනුම් මිල කීයද? 2000යි. මේක දහස් වලින් ළමයි හදන්නේ. හරිද? 2000. ඊට පස්සේ බලන්න ළමයි වැඩබිම සකස් කිරීමේ වියදමක් තියෙනවා. අපිට කියන්නේ 200ක. වැඩබිම සකස් කිරීමේ වියදමක් තියෙනවා ළමයි 200ක. අපිට නම් මෙතන වැඩබිම සකස් කිරීම. හරිද? හරි. ඊට පස්සේ බලන්න ළමයි අපිට සවි කිරීමේ ගාස්තු තියෙනවා. කීයද? 300ක. මොනවද තියෙන්නේ? සවි කිරීමේ ගාස්තු. සවි කිරීමේ ගාස්තු තියෙනවා 300ක. එහෙම නේද? ඔව්. ඊට පස්සේ බලන්න ළමයි මෙයාලට දෙනවා කාර්ක ප්‍රාග්ධනය. බලන්න කාර්ක ප්‍රාග්ධනය කීයද කියලා. අපිට කාර්ක ප්‍රාග්ධනය කියනවා ළමයි මෙතන යන්ත්‍ර අපේක්ෂිත සුන්බුන්නගේ සහ ඵලදායී ජීව කාලය 500ක් සහ වසර 4ක් කියනවා. ව්‍යාපෘති ආරම්භයේදී 500 කාර්ක ප්‍රාග්ධනයක් අවශ්‍යයි කියලා කියනවා ළමයි. කාර්ක ප්‍රාග්ධනය ළමයි ප්‍රවර්තන වර්ෂයේ අපිට කාර්ක ප්‍රාග්ධනය ළමයි වියදමක්. හරිද? ඒ වගේම ළමයි අවසාන වර්ෂයේදී ඒක මුදල් ගලා යාමක් වශයෙන් අපිට ඒක දාන්න පුළුවන්. ඒ කියන්නේ ප්‍රවර්තන වර්ෂයේදී අපිට කාර්ක ප්‍රාග්ධනය කියන්නේ වියදම. අවසාන වසරේදී ළමයි කාර්ක ප්‍රාග්ධනය ආය අපිට ලබා ගන්න පුළුවන්. ඒතකොට අපි මුදල් ගලා යාම යටතේ ඒ කාර්ක ප්‍රාග්ධනය දානවා. හරිද? දැන් අපිට ප්‍රවර්තන වර්ෂනේ මේක දැන් යන්ත්‍රය ගන්නෙ මේ වර්ෂනේ. දැන් ඉස්සරහට වැඩ කටයුතු කරන තමයි ප්‍රවර්තන වර්ෂය ගන්නෙ යන්ත්‍රය. හරිද? ඒතකොට ළමයි අපිට ඒක වියදම. කාර්ක ප්‍රාග්ධනය කියන්නේ මොකද්ද? වියදමක්. හරිද? අපි දානවා මෙතන කාර්ක ප්‍රාග්ධනය කියලා. එතන දානවා ළමයි කාර්ක ප්‍රාග්ධනය. කාර්ක ප්‍රාග්ධන කීයද? 500යි.
හරි අපිට වියදමයට ඒ කියන්නේ මුදල් ගලායම් යටතේ ළමයි දාන දෙන්නේ මෙච්චර අපි දැන් ගාන එකතු කරලා ශේෂය ගමු. අපිට කීයක් එනවද? මෙතන ළමයි 3000. කීයක් එනවද අපිට? 3000ක් එනවා. හරිද? අපි දැන් ළමයි පළවෙනි ප්‍රශ්නට අදාළ පිළිතුරු හොයාගත්තා. අහන්නේ අන්තර්ගත අයිතම වෙන වෙනම දක්වමින් ආරම්භක මුදල් ගලායම කීයද? 3000. හරිද? ඒතකොට මම රුපියල් 10 වෙනි ලියුවාලා විතර තව පිළිතුරක් දාලා ඉස්සරහට ලියලා නිවැරදි පිළිතුර යටින් වෙනම ලියලා පෙන්නනවා. හරිද? හරි. පළවෙනි ප්‍රශ්නට අදාළ ගාන මම ලියා මේ අපි හදුවා. මම මේ 3000 ළමයි පොඩ්ඩක් පැත්තකින් ලියා ගන්නවා. හරිද? ලියා ගන්න ඕනෙත් නෑ අපි මතක තියාගමු පළවෙනි ප්‍රශ්නට අපිට කීයක් ආවද? 3000ක් තමයි ආවේ. හරිද? හරි. බලන්න මෙයාලා අපි දෙවෙනියෙන් ඉල්ලනවා වසර 1 සිට 4 දක්වා වාර්ෂික මුදල් ගලායම් සහ මුදල් ගලායම් ටික හදන්න කියලා කියනවා. ළමයි ඔයාලා දැනටමත් දන්නවා මුදල් ගලායම් සහ මුදල් ගලායම් සරලව කරන්නේ කොහොමද කියලා. මම ඉස්සෙල්ලා මෙතන ලියන විස්තරය. ඊට පස්සේ අපිට වර්ෂ 4ක් දීලා තියෙනවා. එහෙම නේද? වර්ෂ අපිට 4ක් දීලා තියෙනවා. පළමු වර්ෂය, දෙවන වර්ෂය, තුන්වෙනි වර්ෂය සහ හතරවෙනි වර්ෂය. හරිද? ඉස්සෙල්ලාම දින මොනවද? මුදල් ගලායම් ටික තමයි අපි දාන්නේ. මුදල් ගලායම් ටික. වසරවල තුන හතර මොකද? 1 2 3 4. වසරවල හතර හරි අපි දැම්මා. දැන් බලන්න මුදල් ගලායම් වශයෙන් මොනවද තියෙන්නේ කියලා. අපිට මුදල් ගලායම් වලට දීලා තියෙනවා තමයි ආදායම. ආදායම කියන්නේ අපිට මුදල් ගලායමක් ළමයි. සරලව ගියොත් ආදායම කියන්නේ මුදල් ගලායමක්. ඔයගොල්ලෝ හැමෝම දන්නවනේ සරලව. ආදායම ළමයි පළවෙනි වසරේ කීයද? 3500. හරිද? පළවෙනි වසරේ ළමයි 3500ක ආදායමක් තියෙනවා මෙයාලට. බලන්න අපිට දෙවන වසරේ කීයද කියලා. දෙවන වසරේ ළමයි 4500යි. දෙවන වසරේ ළමයි 4500යි. තුන්වෙනි වසරේ කීයද බලන්න. තුන්වෙනි වසරේ ළමයි 6000යි. හත්වෙනි වසරේ ළමයි අපිට හතරවෙනි වසරේ ළමයි ඇවිල්ලා අපිට 7500යි කියලා කියනවා ආදායම. එහෙම නේද? 7500ක් කියලා කියනවා. මං කියවන ළමයි වලට ප්‍රවර්තන වර්ෂයේ කාර්ක ප්‍රාග්ධනය කියන්නේ මොකක්ද අපිට වියදම. ඒ වගේම අවසාන වර්ෂයේ කාර්ක ප්‍රාග්ධනය කියන්නේ අපිට ඒක ආදායමක්. ඒ කියන්නේ වර්ෂ අවසානයේදී අපිට කාර්ක ප්‍රාග්ධනය නැවත හොයාගන්න පුළුවන්. හරිද? ළමයි කාර්ක ප්‍රාග්ධනය අපි දාන්නේ වසර ඒ කියන්නේ වසර අවසානයේදී කාර්ක ප්‍රාග්ධනය අපිට ඒක ආදායමක් වශයෙන් එන නිසා මුදල් ගලායීමට තමයි දාන්නේ. මේ ළමයි ආදායම් ටික හොඳයි. ආදායම් ටික ඊට පස්සේ ළමයි අපි දානවා කාර්ක ප්‍රාග්ධනය. කාර්ක ප්‍රාග්ධනය මම වඩුව වසර අවසානයේ තමයි අපිට කාර්ක ප්‍රාග්ධනය ආදායමක් වශයෙන් එන්නේ කියලා. හරිද? කාර්ක ප්‍රාග්ධනය කීයද ළමයි? 500යි. වසර අවසානයේ තමයි අපිට ඒක මුදල් ගලායමක් වශයෙන් ව්‍යාපාර නැවත ලබා ගන්න පුළුවන්. හරිද? හරි. ඊට පස්සේ බලන්න සුන්බුන් නගයක් තියෙනවා ළමයි. සුන්බුන් නගය කීයද? 500යි. අපි ඒක මුදල් ගලායමට තමයි දාන්නේ. මොකද සුන්බුන් නගය? සුන්බුන් නගය. සුන්බුන් නගය කීයද ළමයි? 500යි. හරිද? අපිට මුදල් ගලායමට මෙච්චර තියෙන ළමයි අපිට දැන් ගන්න තියෙන්නේ මුදල් ගලා යෑම ටික තමයි. අපිට දැන් තියෙන්නේ මුදල් ගලා යෑම. මම ලියන ළමයි මුදල් ගලා යෑම කියන්නේ. බලන්න මුදල් ගලා යෑම වශයෙන් මොනවද තියෙන්නේ කියලා. ළමයි අපිට මෙහෙයුම් විදම් ටික දීලා තියෙනවා නේද? වසරවල හතරේම මෙහෙයුම් විදම් ටික දීලා තියෙනවා. ළමයි මෙහෙයුම් විදම් ඇතුලේ මොනවද තියෙනවා කියලා කියන්නේ ෂෙයා. අපි ෂෙයා අඩු කරන්න ඕන ළමයි නේද? ඔයාලා දන්නවා ෂෙයා හොයන්න ළමයි මොකද්ද අපි කරන්නේ සරල සූත්‍රේ? ෂෙයා හොයන්නේ කොහොමද? පිරිවෙන් ළමයි අඩු කරනවා සුන්බුන් නගය. එහෙම නේද? ඔව් සුන්බුන් නගය. ඔකේ හරිද? බෙදනවා මොකෙන්ද? ඵලදායි ජීව කාලය. ඵලදායි ජීව කාලය. දැන් අපි පිරිවෙන් හොයාගමු. පිරිවෙන් තමයි ළමයි අර අපිට දීලා දිනන තොරතුරු ටිකක් නව යන්ත්‍රයක් මුද්‍රණාලය යන්ත්‍රය මෙලි ගැනීම සම්බන්ධ තොරතුරු ටිකක්. ඒකේ ගැණුම් මිල දීලා දිනනවා ළමයි 2000යි කියලා අපිට. ගැණුම් මිල කීයක් දීලා දිනනවා? 2000යි කියලා දීලා දිනනවා. හරිද? වැඩිවිම සකස් කිරීමේ වියදමක් දීලා දිනනවා 200ක. වැඩිවිම සකස් කිරීමේ වියදමක් අපිට දීලා දිනනවා 200ක. සබික්‍රීමේ ගාස්තුව දීලා දිනනවා 300ක. මෙන්න මේක තමයි ළමයි අපිට ව්‍යාපාරයේ පිරිවෙන් කියන්නේ. හරිද? එතකොට මෙතන ළමයි 2500යි. අපි පිරිවෙන් ගත්ත 2500යි කියලා. 2500යි. සුන්බුන් නගය කීයද? 500යි. අපිට සුන්බුන් නගය දීලා දිනවා 500 කියලා. බෙදන්නේ පළදායි ජීව කාලයේද වසර 4යි. එතකොට ළමයි මෙතන 2000යි. 2000
4 බෙදුවම අපිට එනවා 500. හරිද? අපි ෂේ හොයාගත්තා 500ක් කියලා. දැන් අපිට මෙහියුම් විදම් වටිනාකම දීලා තිනවා එක් එක් වසර ගානේ වෙන වෙනම දීලා තිනවා. ඒතකොට ළමයි මේ ෂේ ආව 500ක්. ඒ ෂේ 500 හැම වසරේම අපි අඩු කරලා තමයි දාන්න ඕන. හරිද? අපි දැන් දානවා මෙහියුම් වියදම්. මෙහියුම් වියදම්. හරිද? බලන්න පළමු වසරේ මෙහියුම් වියදම් වටිනාකම කීයද? 2000යි. 2000න් මේ 500 ෂේ අඩු කරාම පස්සේ ළමයි කීයද? 1500යි. හරිද? දෙවෙනි වසරේ බලන්න. දෙවෙනි වසරේ ළමයි අපිට 3000යි. 3000න් 500ක් අඩු කරාම පස්සේ 2500යි. හරිද? බලන්න තුන්වෙනි වසරේ. දෙවෙනි වසරේ 3000න් 500ක් අඩු කරාම පස්සේ 2500යි. තුන්වෙනි වසරේ බලන්න ළමයි 3500යි. 3500න් 500ක් අඩු කරාම පස්සේ ළමයි 3000යි. හතරවෙනි වසරේ බලන්න. හතරවෙනි වසරේ ළමයි 4000යි. 4000න් 500ක් අඩු කරාම පස්සේ 3500යි. හරි. අපිට මුදල් ගලා යාම වශයෙන් ළමයි දාන දෙන්නේ මෙච්චරයි. අපි දැන් තුලනය කරලා මුළු ශේෂය කීයද කියලා බලමු. ඒ කියන්නේ සුද්ධ මුදල් ප්‍රවාහය කීයද කියලා බලමු. අපිට ළමයි සුද්ධ මුදල් ප්‍රවාහය. අපිට එන්නේ මොකද්ද? සුද්ධ මුදල් ප්‍රවාහය. මෙතන 3500යි. 4500යි. එතන ළමයි 6000යි. එතන ළමයි කියලා 8500යි. මේ ඔක්කොම ගලා යාම නිසා අපි වරහන් දානවා ළමයි. හරි. 3500 ළමයි 1500 කඩ කරාම පස්සේ ළමයි කීයද? 2000යි. 4500න් 2500 කඩ කරාම පස්සේ ළමයි අපිට එනවා 2000යි. ඊට පස්සේ ළමයි 6000න් 3000 කඩ කරාම පස්සේ අපිට එනවා 3000යි. 8500න් 3500 කඩ කරාම පස්සේ ළමයි අපිට එනවා 5000යි කියලා. අපි සුද්ධ මුදල් ප්‍රවාහය ටිකත් හොයාගත්තා. හරිද? හරි. අපේ අහන්නේ ළමයි මොකද්ද? දෙවෙනි එකේ වසර 1 සිට 4 දක්වා වාර්ෂික මුදල් ගලා යාම සහ මුදල් ගලා යාම ටිකත් අපි හොයාගෙන සුද්ධ මුදල් ප්‍රවාහයත් හොයාගත්තා. අපිට සුද්ධ මුදල් ප්‍රවාහය වැදගත් වෙන්නේ මොකටද ළමයි? අපිට වැදගත් වෙන්නේ මේ සුද්ධ මුදල් ප්‍රවාහය වැදගත් වෙන්නේ මේ සුද්ධ වර්තමාන අගය ගණනය කරන්න නේද? ඔව්. අපි ඊළඟට අහන්නේ ළමයි සුද්ධ වර්තමාන අගය. ඔයාලා සරලව දන්න සුද්ධ වර්තමාන අගය හදන්නේ කොහොමද? මම කලින් වීඩියෝස් වල සරලව කියලා දුන්න නිසා මේ හරි බලමු අපි දැන් සුද්ධ වර්තමාන අගයට හදන්නේ කොහොමද කියලා. මම ඉස්සරහට ගන්නවා මේ වර්ෂය. ඊට පස්සේ අපි ආවේ සුද්ධ මුදල් ප්‍රවාහය. සුද්ධ මුදල් ප්‍රවාහය. ඊට පස්සේ අපිට දීලා මේ වට්ටම් සාධක නේද? වට්ටම් සාධක ටික දීලා තියෙනවා. අන්තිම ලියන අපි ළමයි වර්තමාන අගය. වර්තමාන අගය. හරි. බලන්න අපිට වර්ෂ කීයක දීලා තියෙන කියලා. ළමයි අපිට වර්ෂ දෙනවා පළමු වසර, දෙවන වසර, තුන්වෙනි වසර සහ හතරවෙනි වසර. සහ බිංදු වර්ෂය නේද? බිංදු වර්ෂය දීලා. අපිට මුලදී කීයද? අපි පිරියය වශයෙන් හොයාගත්තේ අර පළවෙනි ගාන අපිට හම්බුනේ ළමයි. පිරියය කීයක් ආවද? 3000ක් ආවා අපිට නේද? ඒ ප්‍රවර්තන වර්ෂයේ මුදල් ගලා යාම අපිට ඒක ගියාම අපිට ඒක හොයාගන්න බැහැ. ඒ නිසා අපි ඍණාගයක් දානවා. හරිද? පළමු වසරේ ළමයි අපිට කීයද? සුදු මුදල් ප්‍රවාහය 2000යි. දෙවන වර්ෂයේදී 2000යි ළමයි. තුන්වෙනි වර්ෂයේදී 3000යි. හතරවෙනි වර්ෂයේදී කියලා ළමයි 5000යි. අපි හරිය ළමයි අපිට වට්ටම් සාධක ටික දීලා තියෙනවා. පළමු බිංදු වර්ෂයේ ළමයි 0.1 තමයි ගුණ කරන්නේ. වට්ටම් සාධකේ. බලන්න ළමයි දෙවෙනි වර්ෂයේ වට්ටම් සාධකය කීයද? පළමු වර්ෂයේදී ළමයි 0.9යි. 0.9. දෙවෙනි වර්ෂයේදී කීයද? 0.8යි. තුන්වෙනි වර්ෂයේදී කීයද? 0.7යි. හතරවෙනි වර්ෂයේදී කියලා ළමයි 0.6යි. 0.6යි. හරිද? හරි ළමයි දැන් අපි ගුණ කරලා වර්තමාන අගය ගමු. සුද්ධ වර්තමාන අගය ගමු. මේක ළමයි ඍණ 3000ම තමයි. හරි බලමු ළමයි දැන් 2000න් 1000 ගුණ කරනවා 0.9. අපිට ළමයි 1800යි. 2000 ගුණ කරනවා ළමයි 0.8යි. අපිට ළමයි 1600යි. 3000 ගුණ කරනවා 0.7යි. අපිට ළමයි 2100යි. අවසාන වශයෙන් ළමයි අපි 5000 ගුණ කරනවා 0.6යි. අපිට නම් කීයද? 3000ක් එනවා. හරි අපි දැන් සුළු කරලා ශේෂය ගමු.
අපි ළමයි ඍණ 3000ට එකතු කරනවා 1800ක්, එකතු කරනවා 1600ක්, එකතු කරනවා 2100ක්, එකතු කරනවා 3000. අපිට කීයක් එනවද? ධන 5500ක් එනවා ළමයි. ධන කීයක් එනවා? ධන 5500ක් එනවා. හරිද? හරි ළමයි. අපිට සුද්ධ වර්තමානගේ කීයද? 5500ක් ආවා. අපේ හතරවෙනි ප්‍රශ්නයෙන් අහලා ළමයි ව්‍යාපෘති සුද්ධ වර්තමානගේ මත පදනම්ව එහි යෝග්‍යතාවය පිළිබඳ නිර්දේශයක් කරන්න කියලා ළමයි කියන්නේ. ඔයාලා ලියන ළමයිකට මෙම ව්‍යාපෘතියේ සුද්ධ වර්තමානගේ ධනාගයක් ගන්න බැවින් මෙම ව්‍යාපෘතිය යෝග්‍ය වේ කියලා ලියවනම් ප්‍රමාණවත්. ඒ කියන්නේ අපිට ධනාගයක් ආව නිසා අපි ව්‍යාපෘතිය යෝග්‍ය වේ කියලා ලියනවා. බැරි වෙලාවක ළමයි ඍණාගයක් ආවම මොකද කියන්නේ? ඒ ව්‍යාපෘතිය යෝග්‍ය නොවේ කියලා තමයි ලියන්නේ. හරිද? හරි. මම ඔයාලට 2015 A-level ආයතන තීරණ ගාන සරලව කියලා මේ කරන්න හදන්නේ කොහොමද කියලා කියලා දුන්නා. ඉතින් ළමයි වීඩියෝ එක වර්ණන කරලා තියෙනවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම ළමයි යාළුවෝ බලන්න share කරන්න. ඉතින් ළමයි අදට 2015 ආයතන තීරණ ගානේ සමුගන්නවා. ඉතින් ඔයගොල්ලෝ හැමදාම බොහොම ස්තුතියි.